පහත දිනයන් තුළ පහත හෝටල් පරිශ්‍ර තුළ නවාතැන්ගෙන සිටි පුද්ගලයින් තමන්ගේ සෞඛ්‍ය තත්ත්වය ගැන සුපරීක්ෂාකාරී වන ලෙසට දැනුම් දෙනවා. ඊයේ දිනයේ ලංකාවෙන් හමු වූ කොරෝනා ආසාදිත චීන ජාතික කාන්තාව රැඳී සිටි හෝටල් පරිශ්‍ර පහත ලෙස අනාවරණය කරගෙන තිබෙනවා. පළමු දිනය ජනවාරි 19 හොටෙල් ගේට්වේ එයාපෝර්ට් ගාර්ඩන්. දෙවන දිනය ජනවාරි 20 මීගමුව සිට සීගිරිය දක්වා ට්‍රොපිකල් විලේජ්. රාත්‍රී ආහාරය හොටෙල් සීගිරිය ජංගල්ස්. තුන්වන දිනය ජනවාරි 21 සීගිරිය සිට නුවර දක්වා ඉසිවර ලංච් ඉසිවර ගාර්ඩන්. රාත්‍රී ආහාරය හොටෙල් අමායා හිල්ස් ඩිලක්ස් රූම්. හතරවන දිනය ජනවාරි 22 නුවර සිට නුවර එළිය දක්වා. දහවල් ආහාරය ඕක්රේ කැන්ඩි පේරාදෙණිය සිට ගම්පොළ දක්වා. දහවල් ආහාරය ඕක්රේ කැන්ඩි. රාත්‍රී ආහාරය හොටෙල් අරලිය ග්‍රීන් හිල්ස්. පස්වන දිනය ජනවාරි 23 නුවර එළිය සිට දකුණු වෙරළ තීරය දක්වා. බ්‍රෙක්ෆස්ට් හොටෙල් උදෑසන ආහාරයගත් හෝටලයේ නම ඇයට මතක නැත. බ්ලූෆීල්ඩ් ඇලෝ දහවල් ආහාරය ඇලෝයි. ඩින හොටෙල් රාත්‍රී ආහාරයගත් හෝටලයේ නම ඇයට මතක නැත. හොටෙල් RIU අහුංගල්ල සියලුම පහසුකම් සහිත පැකේජයක්. හයවන දිනය ජනවාරි 26 දහවල් ආහාරය රැම්පට්. රාත්‍රී ආහාරය හොටෙල් RIU අහුංගල්ල.